අයිබන් දරුවනේ සුබ සන්ධ්‍යාවක් වේවා සිරු දිනාටම අදත් එනම් අපේ සුපුරුදු ප්‍රශ්න පත්‍ර පන්ති ආරම්භ කරමු 10 ශ්‍රේණියේ දරුවන් සඳහා පවත්වන ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයට අදාළ ප්‍රශ්න පත්‍ර පන්ති හරි අපි සමූහයට අපේ WhatsApp group වලට අපි එකතු කරලා තිබ්බා අද දින සාකච්ඡා කරන ප්‍රශ්න පත්‍රයේ කුමක්ද කියලා නේද ඔය කට්ටියගේ පළවෙනි වාරයට අදාළ ප්‍රශ්න පත්‍රයක් තමයි අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ विभाग प्रश्न पत्र साक्षाकरण आवरण करगनी में गटलवा मतुला रईट अभी लमाइव कीपदने नियमित मठ विनाडी हरेट हताई पहाट हताई तव विनाडी तुनक अभी प्रश्नपत्र आरंभ करना विनाडी तुनक दिंड आधार लमाई के टीका संबंध विनक हरिदे रईट इतपट ये तीन अत्यत्यकदम अभी मे पंक्ति आरंभ कर स्मार्ट ऑनलाइन कैंपस आयतने रईट इतर अभी मे आयतने व्यापाराधीन विषया वितराने वे तव विषया व्यापाराध्यन तमक विषय हयकट अभी पंति प्रवृत्तिम सिद्धुकरण रईट ए हिंद कट्टीट मम्मे चटॉक्स दाणी सील नाटम एक संबंध वेट पुलव रईट इतकोटे एक संबंध उन्नति इतर विषयांग मेवागे पंति वलट सहभागी वेट पुलव रईट लिंक दीनों आपे दहाय वसर व्यापाराध्यने नुमिले पवर्तन पंति सहभागी वेट इट पस्ते दिन अनेकुत विषय सदा संबंध भीम सदा किल समूह एक संबंध एक स्मार्ट ऑनलाइन कैंपस आयतने एक व्हाट्सएप ग्रुप अलुतेम तीन लमाइटिक संपूर्ण व्हाट्सएप ग्रुप समूह तीन अदाल दारिता मटमी लमाई विशाल प्रमाण कपेतुलाइंकि आलूंट मे पनी स्मार्ट ऑनलाइन कैंपस आयतने अर्ह मे विधि नोमिले पंतिमाला आरंभ कर लीन रेकट संबंध अध्यापन कटीत सार्थक तरगंटी पनी की आलूंट लबल रईट ऐना व्यापाराध्यने संबंध कुमकरण आलूंट अपे पंति हमला दहाय वसर अरुंट अभी मुलला मे प्रश्न पत्र साकरण इतोटे विषय धनम आवरण करगंट वस्तव लगेगेमेंटे मे प्रश्न पत्र साकर ගැටලු මතුවේ සමහරට සමහර විෂය කොටස් ඔකට්ටිට ආවරණය වෙලා නැති වෙන්න පුළුවන් රයිට් ඒකට විසඳුමක් විදියට අපි ඉරිදා දවසේ ඒ කියන්නේ හෙට දවසේ පන්තියක් ආරම්භ කරලා තියෙනවා තියරි ක්ලාස් එකක් ඔකට්ටිට 10 වසරේ මුල සිට සියලු විෂය කරුණු 11 වසරේ ඕලෙවල් කරන දක්වාම සියලු විෂය කරුණු ආවරණය කරන්න හැකිවන පරිදි අපි මේ පන්තිය පවත්වාගෙන යනවා ඒ පන්තිය විස්තර තමයි මම මෙතන සඳහන් කරලා තියෙන්නේ इरदा पेरवर दहायसीट दुलाहाय दक्वापत्ट दहाय वसरे विषय निर्देश मूलसीट आवरण करण अभी गिया सेप्टेंबर मस सॉरी अगोस्त मसे पंत आरंभक अभी दैन सति पंत पवर्तलातीन हिट दिने आरंभक व्यापार संविधान पाठम नहीं गुडक्लमट आवरणीकरण पाठम व्यापार संविधान तर हिट दिने अरी क्लास यदि व्यापार संविधान लिंग आरंभ कर लिरी काले तुद इधि पाठंटिक आवरणी करगने अंत सूदाण विनो हर दिन हतराई हतई पहाई विलाव पणहट आसन्न पीरसाला अद पंत आरंभ करमु गंडे दिलदीन प्रश्न पत्र मेक पलवनी वारे अदाल प्रश्न पत्र अभी हेमकिंग साकच्चा करगणिया पार लुकदेवल अभी मुलईदल साकच्चा करम इधर मेके मुल पड़ा पुटस्थल विषय कारण नवत मत बुड़वा तुर यम किसी के विषय कारण वाले मदिपाड़क नोट संपूर्ण विमा अपे थियरी क्लास संबंध नोट संपूर्ण करो हरिद्वे तर अक साधारण पंति कृपया पंति पंति उत्तम आयकरा एक अवश्यता हकीन धरव ये पंति संबंध अब अणि धरव अभी मे तेनसुराधा दिन मे पवर्तन नोमिले पवर्तन पंतिमाला मे आकार दिखटम पवत्वाग्ने हरिद बुद्धि रईट आप पलवीन प्रश्न हरि प्रश्न गंट कल मेम दिन
අපි ප්‍රශ්න පත්‍රයකට දරුවෝ උත්තර ලියනකොට අපට ප්‍රශ්න පත්‍රයේ දීලා තියෙන උපදෙස් ටික අපි හොඳින් කියවන්න. ඒක තමයි වඩාත් වැදගත්. විශේෂයෙන්ම ඕ ලෙවල් වගේ විභාගයකට මුහුණ දෙනකොට දරුවෝ අපි උපදෙස් ටික හොඳට පිළිපදින්න ඕන. පරීක්ෂකවරු ඒකත් අපෙන් බලාපොරොත්තු වෙනවා මේ ළමයා අදාළ උපදෙස් හොඳට පිළිපැදලා තියෙනවා කියලා. අපට කියලා තියෙන්නේ අදාළ නිවැරදි පිළිතුර තෝරලා තිත්තිරි මත ලියන්න නම් අපි තිත්තිරි මත ලියන්න ඕන. අදාළ උත්තරේට යටින් ඉරක් ගහලා යවුවට හරියන්නේ නැහැ. එහෙම වුණත් පරීක්ෂකවරු ඒ ප්‍රශ්න පත්‍ර ප්‍රතික්ෂේප කරනවා උපදෙස් පිළිපැදලා නැහැ කියලා. බලන්න මේකේ සැලකේ යුතුයි. සියලු ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. අංක 1 සිට 43 ප්‍රශ්න වල දී ඇති රෝම ඉලක්කම් 1 2 3 4 යන පිළිතුරු වලින් නිවැරදි හෝ වඩාත් ගැළපෙන පිළිතුර තෝරන්න. බලන්න අපට එයා දීලා තියෙන දේ නිවැරදි හෝ වඩාත් ගැළපෙන පිළිතුර තෝරන්න. ඉතින් දුවේ පුතේ අපි මේව ඔකටට කියලා දෙන්නේ ඔකටට මේ පිළිබඳ අවබෝධයක් තියෙන්න. නැතුව ප්‍රශ්න පත්‍රේ ගත්ත ගාම ඉරි ගහගෙන ගහගෙන යන්න සූදානම් වෙන්න එපා. නේද? ඒතර විභාගයෙන් බලන්නේ විෂය කර්මු පිළිව දැනුම පමණක් නෙවෙයි. ඕකට්ටි අවබෝධය නේද? දෙයක් කියවලා තේරුම් ගන්න එක නේද? දෙයක් දිහා නිර්මාණශීලීව බලන විදිය තාර්කික බුද්ධියෙන් කටයුතු කරනවා කියන්නේ. ඔය දේවල් පරීක්ෂා කරනවා. හරිද? රයිට්. ඊට පස්සේ තියෙනවා ඔබට සැපේන පිළිතුරු පත්‍රයේ එක් එක් ප්‍රශ්නය සඳහා දී ඇති කව අතරින් ඔබ තෝරාගත් පිළිතුරේ කවයේ සැසඳන කවිද ධාරයිට්. ඔය කියන්නේ මොකද අර කොටුකොලේ. මේ ඔකටට කොටුකොලයක් දුන්නොත් ඒ කොටුකොලේ අදාළ පිළිතුරට අදාළ කවය තුල හතරයක් යොදන්න කියලා තියෙනවා. හරිද? එම පිළිතුරු පත්‍රයේ පිටුපස ඇති අනෙකුත් උපදේශ සැලකිය යුතු කියා පිළිපදිනා. ඒකෙත් තියෙනවා නම් උපදේශ ඒවත් අපට පිළිපදින්න කියලා කියනවා. සමහරట్లాට කියනවා පැන්සල් භාවිතා කරන්න එපා කියනවා. නිල් පෑන් හෝ කළු පෑන් පමණක් භාවිතා කරන්න කියනවා. දැන් පුතේ තව ළමයි කරගන්න වරද්දක් තමයි. දැන් ඔය කට්ටිය පන්තිය සටහන් ලියා ගන්නකොට පන්තිය හෝ ඉස්කෝලේ හෝ සටහන් ලියා ගන්නකොට ඔය කට්ටිය පාට පාට පෑන් පාවිච්චි කරන වැඩි. ලා නිල් පාට, ලා රෝස පාට, රතු පාට, කළු පාට, කොළ පාට නානා ප්‍රකාර පෑන් වර්ග පාවිච්චි කරනවා. හැබැයි දුවේ පුතේ ඔය කට්ටිය ඕ ලෙවල් විභාගයක් වගේ විභාගයකදී පාවිච්චි කරන්න ඕනේ කළු හෝ නිල් පෑන් පමණයි. වෙන පෑනකින් ඔයා පිළිතුරු සපයලා තිබ්බොත් ඒවා ප්‍රශ්න පත්‍ර එහෙම පේපර්ස් නැත්නම් ඒ උත්තර පත්‍ර අධීක්ෂණයකින් තොරව එහෙම නැත්නම් ලකුණු බැලීමකින් තොරව ප්‍රතික්ෂේප කරනවා. හරිද? ඒ හින්දා ඒ පිළිබඳව සැලකිල්ලක් දක්වන්න. එහෙනම් පුතේ අපි හා හා පුරා කියලා පළවෙනි ප්‍රශ්නයට යමු. බලන්න පොඩි සිදුවීමක් දීලා තිනවා. මිනිසා ක්‍රමයෙන් ශිෂ්ටාචාරවත්ම ඔහුගේ අවශ්‍යතා සහ උවමනාද පුළුල් විය. ක්‍රමයෙන් අතිරික්ත නිෂ්පාදනයක් සිදු වූ අතර අතිරික්ත හුවමාරුව තුලින් අවශ්‍යතා හා උවමනා සපුරා ගැනීමට ඔහු හුරු පුරුදු විය. නේද? හරි. අපි ඔය දන්න සිද්ධියක් මෙයා අපට චුට්ටක් මතක් කරලා දෙනවා පරීක්ෂකට. නේද? අපි දන්න සිදුවීමක් අපට මතක් කරලා දෙන්න. හරිද? රයිට්. ඔන්න මම මෙතනින් ඔකට chat box එක රිලීස් කරනවා. දැන් ඔකට මේවට උත්තර සපයන්න ඕන. හරිද දුවේ පුතේ? රයිට්. ත්‍රාද මේ අවිල්ල තියෙන මේ ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරන්න අවශ්‍යතාවයේ තියෙන උවමනාව තියෙන දරුව පිරිසක්. ඉතින් chat box එක on කරා කියලා අනවශ්‍ය දේවල් මේකේ ඉදිරිපත් කරන්න නැතුව බොහොම විනීත කීකරු දරුවන් විදිහට අපි බලාපොරොත්තු වෙන පිළිතුරු පමණක් chat box එක අරහා ඉදිරිපත් කරන්න. අපි දවලුත් කරා 11 වතට අය ලක් කළත් එක්ක බොහොම පිළිවෙලට වැඩේ ලස්සනට කරගෙන ගියා. හරිද? ඒ වගේ ඔකට කිය හොඳට පිළිතුරු සපයයි කියලා මම බලාපොරොත්තු වෙනවා අනවශ්‍ය දේවල් මේ chat box එකට යොමු කරන්න. රයිට්. එහෙම කරොත් එයාව මම මේකෙන් ගෲප් එකෙන් අයින් කරලා දානවා. රයිට්. හරි පුතේ. මෙම අතිරික්ත නිෂ්පාදනයේ බිහිවීමට පදනම් වූ ප්‍රධානතම සාධකයේ ලෙස දැක්විය හැක්කේ. අතිරික්ත නිෂ්පාදනයක් බිහිවීමක් ගැන අපට කියනවා. එහෙනම් ඔකට ඉගෙනගෙන ඇති නේද? ව්‍යාපාර පසුබිම කියන පාඩමේදී ව්‍යාපාර දක්වා කොහොමද විකාශනය සිදු වුනේ? ව්‍යාපාර ලෝකයකට බිහිවීම දක්වා ඒ විකාශනය සිදු වුණ ආකාරය ඉගෙනගෙන ඇති. අපේ අපි ගිය සතිය ආගිය මාසේ ආරම්භ කරපු තියරි ක්ලාස් එකේදී අපි මේවා සම්පූර්ණයෙන්ම කියලා දුන්නයි ළමයි. මුල ඉඳලා කොහොමද මේක ආවේ කියලා ගැලීම් සටහනක් දාලා රූප සටහන් දාලා නේද කියලා දුන්නා. රයිට්. දැන් එහෙනම් මෙතන ඉන්න දරුවෝ මට මේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ දෙන්න ඕනේ. බලන්න උත්තරයක් ඉදිරිපත් කරන්න දන්න කට්ටිය. අපි ලැබෙන උත්තර දිහා බලලා අපි බලමු කොහොමද කට්ටියගේ දැනුම් මට්ටම කියලා. රයිට්. හරි දුවේ පුතේ උත්තර ඉදිරිපත් කරන්න. ඔව් ඔව් අපට උත්තර ලැබෙනවා බලමු කොහොමද කියලා නේද?
ප්‍රශ්න අංකෙත් එක්ක ඉදිරිපත් කරන්න එකට උත්තරේ කීයද කියලා එකට උත්තරේ කීයද කියලා ඔව් එකට හතර එකට හතර එකට හතර එකට හතර ගොඩාක් එනවා රයිට් රැල්ලට ඉදිරිපත් කරන්න එපා පුතේ හරි දැන් ඇති දැන් ඇති දැන් පළවෙනි ප්‍රශ්නෙට උත්තර ඇති රයිට් ඔය එකට හතර කියන උත්තරේ පිළිබඳ අපි පොඩ්ඩක් බලමු මොකද වෙන්නේ කියලා හරිද පුතේ හරි අතිරික්ත නිෂ්පාදන සිදු කිරීමට අවශ්‍ය සම්පත් පරිසරය සුලභ වීම අතිරික්ත නිෂ්පාදනයක් ඇති උනේ ඇයි කියලා අහන නේද ඔය ඊට පස්සේ කියනවා සිය දක්ෂතා මත තමාට වඩාත් හොඳින් නිපදවි හැකි භාණ්ඩ නිපදවි තමන්ට හොඳටම කරන්න පුළුවන් දේ වැඩිපුර නිෂ්පාදනය කර නේද ඊට පස්සේ කියනවා මිනිස් ශිෂ්ටාචාරයේ දියුණු වීම මත අවශ්‍යතා වමනා වර්ධනය වීම ඔව් ඒක වර්ධනය වුණා ඒක වැරදි නෑ හැබැයි මෙතෙන්ට ඒක අදාළ වෙන්නේ නෑ දුවේ පුතේ හතරෙන් කියනවා භාණ්ඩ හුවමාරු තුලින් සිය අවශ්‍යතා සපුරා ගැනීමට හැකි බව අවබෝධ විය ඔව් භාණ්ඩ හුවමාරු තුලින් අවබෝධ වුණා හැබැයි අතිරික්ත නිෂ්පාදනයේ මඟ පෑදුනේ කොතනින්ද දරුවෝ අතිරික්ත නිෂ්පාදනයේ මඟ පෑදුනේ දරුවෝ තමන්ට හොඳටම කරන්න පුළුවන් දේ තමන් නිෂ්පාදනය කරන්න පටන් ගන්න නේද තමන්ට හොඳටම කරන්න පුළුවන් දේ තමන් නිෂ්පාදනය කරන්න මට පුළුවන් වී වගා කරන්න නම් මම මගේ තියෙන කුඹුරු වල මං වී වගාව කරා සම්පූර්ණයි ඊට පස්සේ මොකද උනේ මගේ ළඟ තියෙන ඔක්කොම කුඹුරු වල වී වගා කරාට පස්සේ මට කන්ට ඕන ප්‍රමාණයට වඩා මගේ ළඟ වී නිෂ්පාදනය වුණා ඊට පස්සේ මොකද කරේ ඒ නිෂ්පාදනය මං තව කෙනෙකුට දීලා මට අවශ්‍ය වෙනත් දෙයක් මං ගබා කලින් කරේ කොහොමද මට අවශ්‍ය සියලු දේ මං නිෂ්පාදනය කරගත්තා ස්වයන් නිෂ්පාදනයක් කරා ස්වයන් පරිභෝජනයක් කරා මට ඕන හාල් ටික මට ඕන ධාන්‍ය ටික මට ඕන මස් ටික මම දඩයම් කරලා මං හොයාගත්තා ධාන්‍ය ටික මං වගා කරගත්තා වී ටික මං වගා කරගත්තා නේද හැබැයි එහෙම කරද්දි තේරුණා මට ඕන මිනිස්සුන්ගේ අවශ්‍යතාව වුමනා සංකීර්ණ වුණා නේද ඊට පස්සේ මං දැනගත්තා මට ඕන ඔක්කොම මට මේ නිෂ්පාදනය කරලා ඉවර කරන්න වෙන්නේ නැහැ මට එකක් ඕන මේදි තව එකක් ඕන වෙනවා එහෙම කරන්න මට හැකියාවක් නැහැ ඒ හින්දා මොකද කරේ මට හොඳටම කරන්න පුළුවන් දේ මම කරා ඔයාට හොඳටම කරන්න පුළුවන් දේ ඔයා කරා ඊට පස්සේ ඔයාට හොඳටම පුළුවන් නේ දඩයන් කරන්න. ඔයා දඩයන් කළා ඔයා මස් හොයාගත්තා. හැබැයි ඒ දඩයන් කරාට පස්සේ ඔයාගේ පරිභෝජනයට වඩා මස් ඔයා ළඟ තියෙනවා. ඊට පස්සේ ඒකට තමයි අපි කිව්වේ මොකද්ද අතිරික්ත. ඊට පස්සේ ඔයා මට මස් ගෙනත් දීලා මගේ ළඟ අතිරික්තව තියෙන ධාන්‍ය ටික ඔයා අරන් ගියා. එහෙනම් පුතේ ඔකට උත්තරේ විදිහට අපිට පිළිගන්න වෙන්නේ මොකද්ද? වඩාත් ගැළපෙන පිළිතුර. නිවැරදි හෝ වඩාත් ගැළපෙන පිළිතුර. මොකද්ද? දෙවෙනි පිළිතුර. එකලම එක මං හිතන්නේ දෙවෙනි පිළිතුර කියලා උත්තරයක් දීලා තිබ්බා. දෙවෙනි පිළිතුර එන ලකුණු කර ගන්න පුතේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ විදිහට අපිට ගන්න වෙන්නේ දෙවෙනි පිළිතුර රයිට් අපි දෙවෙනි ප්‍රශ්නෙට යමු හරි දෙවෙනි ප්‍රශ්නෙට යමු බලන්න පානීය ජලයට ආතනික් එකතු වීම මත පොළොන්නරුව දිස්ත්‍රික්කයේ බොහෝ ජනතාව වකුගඩු රෝගී ලෙස රෝගවල ප්‍රතිකාර ගන්න ලබයි ඉහත උපුටා ගැනීමෙන් දැක්වෙන වකුගඩු රෝගීන්ගේ අවශ්‍යතාවයක් වන්නේ වකුගඩු රෝගීන්ගේ අවශ්‍යතාවය නේද පුතේ මෙතනත් ඇති සමහර විට පොළොන්නරුව අනුරාධපුර පැත්තේ වගේ නේද අපේ ගොවි ගම්මානවල දුවල පුතා. ඒතර ඒ දුවල පුතාලට මේ අත්දැකීම ඇති. තමන්ගේ අම්මට තාත්තට සහෝදරයට නේද අයියාට අක්කට මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න සිදු වෙලා ඇති. මොකද්ද පුතේ එහෙනම් මෙතන මේ කට්ටිය මොකද්ද අවශ්‍යතාවය කට්ටියගේ? ඔව් සෞඛ්‍ය නේද? සෞඛ්‍ය. හරි ඔය කට්ටිය පිළිතුරු ලබා දෙනවා සෞඛ්‍ය. හරි නිවැරදි පිළිතුරු. හරි පුතේ. අපි යන් ඊට පස්සේ අවශ්‍යතාවය තමයි සෞඛ්‍ය නේද හරි ඊට පස්සේ අපි අන් තුන්වෙනි එකට ඔවුන්ගේ උවමනාවක් ලෙස දැක්විය හැක්කේ ඔවුන්ගේ උවමනාවක් ලෙස දක්වන්න පුළුවන් නේ මොකද්ද පුතේ නේද නේද වකුගඩු රෝගීන්ට මොනවද උවමනාවක් විදිහට දෙන්න පුළුවන් නේ අපට බෙහෙත් නේද බෙහෙත් රයිට් හොඳයි රයිට් ඊට පස්සේ අපි හතරවෙනි එකට යන අවශ්‍යතාවයේ ලක්ෂණයක් වන්නේ මින් කවරේද අවශ්‍යතාවයේ ලක්ෂණයක් වන්නේ කවරේද හතර කියන්න බලන්න අවශ්‍යතාවයේ ලක්ෂණයක් වන්නේ මොකක්ද අවශ්‍යතාවයේ ලක්ෂණයක් වන්නේ අවශ්‍යතා අතිශයින්ම සංකීර්ණ වීම ව්‍යාපාරිකයන්ට නිර්මාණය කළ නොහැකි වීම පුද්ගල ආර්ථික හා සමාජමය තත්ත්වය මත තීරණය වීම අවශ්‍යතා පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වීම ඔව් කීප දෙනෙක් උත්තර සපේනවා බලමු අපි නිවැරදි පිළිතුරුද කියලා කලබල වෙන්නේ නැතුව පුතේ හරියට කියවලා උත්තරේ දෙන්න ඕනේ හරිද
ඒ ප්‍රශ්න අංකෙත් එක්ක උත්තරේ ඉදිරිපත් කරන්න ඈ නැත්නම් අපට අමාරුයි පිළිතුර බාර ගන්න. හරිද? ඔව්. එහෙනම් පුතේ හතරට එන්නේ මොකද්ද? හතරට පිළිතුර විදිහට අපට බාර ගන්න පුළුවන්. ඔව්. ව්‍යාපාරිකයන්ට නිර්මාණය කළ නොහැකි වීම. අවශ්‍යතාවයන් ව්‍යාපාරිකයන්ට නිර්මාණය කරන්න බැහැ. නේද? ඔව්. රයිට්. පස්වෙනි ප්‍රශ්නේට යන් අපි. මිනිස් නිෂ්පාදන මින් නිෂ්පාදන සාධකයක් යන වෙන්න අදහස් කරන්නේ නිෂ්පාදන සාධකයක් කියන්නේ මොකක්ද? පහ. රයිට්. නිෂ්පාදන සාධකයක් කියන්නේ මොකක්ද? නිෂ්පාදන සාධකයක් කියන්නේ මොකද්ද? උත්තර කිහිපයක් අපිට හම්බ වෙනවා. වෙනස් උත්තරත් තියෙනවා මේ අතරතුරේදී. බලමු අපි. පළවෙනි එකෙන් කියනවා නිෂ්පාදන සාධකයක් යන වෙන්න අදහස් කරන්නේ කුමක්ද? අපේ නිෂ්පාදන සාධක මොනවද පුතේ? ඈ නිෂ්පාදන සාධක කියන්නේ මොනවද? භූමිය, ශ්‍රමය, ප්‍රාර්ථනය, විවසාය. නේද? භූමිය, ශ්‍රමය, ප්‍රාර්ථනය, විවසාය. හරි, ඔය තමයි අපි කියන්නේ මොනවද? නිෂ්පාදන සාධක. මතක ඇති නේද මේවා? නිෂ්පාදන සාධක. රයිට්. ඔය මතක නැත්තම් අපේ තියරි ක්ලාස් එකට එන්න දොර අපි ඔය මතක් කරනවා. නේද? බොහොම සම්පූර්ණ අංග සම්පූර්ණ සටහනක් දෙනවා. ගිය මාස සම්බන්ධ වෙච්ච ළමයි දන්නවා 얘 ගැන. නේද? ගොඩක් ළමයි අපට හොඳ කමෙන්ට්ස් දීලා තිබ්බා. නේද? රයිට්. හරි. එතකොට අපෙන් අහන්නේ මේකේ නිෂ්පාදන සාධකය කියන එක අදහස් කරන්නේ මොකද්ද? ස්වභාව ධර්මෙන් ලැබී ඇති සියලුම සම්පත්. ද නිෂ්පාදන සාධකයක් කියන්නේ ඔව්. 2023 ළමයිට රයිට්. ඒ කියන්නේ පුතේ දැන් 9 වසර ඉන්න ළමයිටනේ. නේද? එහෙම නේද අහන්නේ? ඔව්. මොකද මේ අවුරුද්ද කට්ටිය 2021 දැන් ඔය කට්ටිය මෙතන ඉන්න 10 ළමයි 2022 විභාගෙ ලියන්නේ. නේද? දැන් 9 වසර ඉන්න ළමයිට. ඔව්. අපි ගෲප් එකක් නිර්මාණය කරලා දෙන්නම් පුතේ. හරිද? අපේ ඔන්ලයින් ස්මාර්ට් කැම්පස් ආයතනය හරහා අපි ගෲප් එකක් ෂෙයා කරන්න. ඔය කට්ටිය ඉස්සලාර මම ඉහතින් දක්වපු දැන් 11 කියන්නේ සර් දැන් 11 කියන්නේ. ඒ කියන්නේ පුතේ දැන් මේ සැරේ විභාගයේ ක්ලියර කට්ටියද? ඒ කට්ටියට පුතේ අපි දවල් කරා නොමිලේ ක්ලාස් එකක්. රයිට්. ආ වැරදුනා. ඒ කියන්නේ පුතේ මේ සැරේ විභාගය කරන කට්ටිය ගැන දාන්නේ. මට ඒක පොඩ්ඩක් හරියට දාන්න ඔය අපේ අපේ මිස්ටර් වෙනා පාඩමට හරියට පොඩ්ඩක් විස්තරය දාන්නකො මම පැහැදිලි කරන්නම් ඈ. රයිට්. ඊට පස්සේ බාණ්ඩ හෝ සේවා නිෂ්පාදනයට අවශ්‍ය විවිධ සම්පත්. බාණ්ඩ හෝ සේවා නිෂ්පාදනයට අවශ්‍ය විවිධ සම්පත් කියලා කියනවා දෙවෙනි උත්තරේ. තුන්වෙනි උත්තරෙන් කියනවා ශ්‍රමයේ භූමිය ප්‍රාර්ථනයේ ගොඩනැගිලි යන්ත සූත්‍ර නිෂ්පාදන සාධක කියලා කියනවා. හරිද? නැහැ. ශ්‍රමයේ භූමිය වුණාට ඒක ටික අපට අදාළ වෙන්නේ නැහැ. ඊට පස්සේ ප්‍රාර්ථන සූක්ෂම සම සූක්ෂම යන ව්‍යාපාර ක්‍රම. නැහැ, ඒක ඉන්නේ නැහැ. ඕක නිවැරදිම උත්තරේ මොකද්ද පුතේ? දෙක. බාණ්ඩ හෝ සේවා නිෂ්පාදනයට අවශ්‍ය විවිධ සම්පත් තමයි අපි නිෂ්පාදන සාධක විදියට හඳුනගන්නේ. විවිධ සම්පත් තමයි අපි නිෂ්පාදන සාධක විදියට හඳුනගන්නේ. හරිද? රයිට්. එහෙනම් පුතේ මේ මේ පළවෙනි එක මොකද්ද කියන්නේ? ස්වභාව ධර්මයෙන් ලැබී ඇති සියලු සම්පත් කියන දේ අපි මොකක් විදියට හඳුනගන්නේ? නිකම් මං අනවශ්‍ය මේ අමතර ප්‍රශ්නයක් අනවශ්‍ය නෙවෙයි, ඔකට අවශ්‍ය වෙන දේ. අමතර ප්‍රශ්නයක් පේපර් එකේ නැති ප්‍රශ්නයක් මං අහන්නේ. උත්තරයක් දෙන්න කවුරු හරි. ඔතන පළවෙනි උත්තරේ විදිහට දීලා දෙනවා ස්වභාව ධර්මයෙන් ලැබී ඇති සියලු සම්පත්. අපි ඒව හඳුන්වන්නේ මොනවා කියලාද පුතේ? ඔව්. ආ වෙරි ගුඩ්. භූමිය. බොහොම හොඳයි. නේද? ස්වභාව ධර්මයෙන් ලැබී ඇති සියලු සම්පත් අපි භූමිය කියලා හඳුන්වනවා. හරිද? රයිට්. අපි ඉදිරියට යන 6 වෙනි ප්‍රශ්නේ. පහත සඳහන් ප්‍රකාශ දෙක සැලකිල්ලටගෙන නිවැරදි පිළිතුර තෝරන්න. හරි. නිවැරදි පිළිතුර තෝරන්න බලන්න. රයිට්. දැන් පුතේ ගොඩක් අලුතෙන් ළමයි සම්බන්ධ වෙලා තියෙනවා. රයිට්. ඒතර ඒ කට්ටියට කිව්වේ අපි මේක නොමිලේ පන්ති අද දින පවත්වාගෙන යනවා. නේද? සෑම සෙනසුරාදාකම 7ට අපි නොමිලේ පන්තිය පවත්වනවා. ඒකෙදී අපි ප්‍රශ්න පත්‍ර තමයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට දුවේ පුතේ ඕ කට්ටිය ළඟත් ඕ කට්ටියක 10 වසරට අදාළ ප්‍රශ්න පත්‍ර තියෙනවා නම් මෙතන ඉන්න යාළුවොත් එක්ක එකට සාකච්ඡා කරන්න අවස්ථාව ඕ කට්ටියට ලබා දෙන්න පුළුවන්. නේද?
මගේ මේ නම්බරයට 0.70යි 122.70 කියන නම්බරයට ඕකට්ටි ළඟ තියෙන පේපර් එක අපට එවන්න නේද අපට එවන්න එතකොට අපට පුළුවන් මෙතන ඉන්නේ මේ ළමයි 50ක් 60ක් එක්ක ඒ ප්‍රශ්න පත්‍රයේ සාකච්ඡා කරන්න right right ඉවර වෙන වෙලාවක් ගැන අහනවා ඉතින් තව පටන් ගත්ත විතරයි නේද දරුවෝ right ඉවර වෙන වෙලාවක් ගැන අපි මේක ඉවර කරන්නේ 8ට පැයක් කරනවා පන්තිය නොමිලේ පන්තිය විදියට right එතකොට ඔකට ළඟ තියෙන papers උත් අපට එවන්න හරිද එතකොට අපට පුළුවන් මේ ළමයි සියලු දෙනාත් එක්ක මේක සාකච්ඡා කරන්න ඒක පුතේ ඔකට අනිත් කට්ටියට කරන ලොකු පරිත්‍යාගයක් නේද දුෂ්කර ගම් වලින් අපෙත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා අනුරාධපුර පොළොන්නරුව අම්පාර නේද ඔය කියන හැම පැත්තෙම ඉතින් ඒ හින්දා ඔකට ළඟ ප්‍රශ්න පත්‍ර දිනන 10 ශ්‍රේණියට අදාළ ඒ ටික මට එවන්න මම එතකොට ඔකට කී අපේ group වලට ඒක දාලා අපිට මේ විදිය paper class වලින් සාකච්ඡා කරන්න පුළුවන් හරිද ඔය පුතේ right ඊට පස්සේ මම කියන්න ගියේ අපේ මෙතන තියරි ක්ලාස් එකක් අපි සංවිධානය කරලා තියෙනවා ව්‍යාපාර අධ්‍යයන පිළිබඳ සටහන් නැති එහෙම නැත්නම් විෂය නිර්දේශය ආවරණය වෙලා නැති දරුවන්ට අපෙත් එක්ක සම්බන්ධ වෙලා කරගෙන යන්න එතකොට අපට පුළුවන් ඔකට්ටිට අවශ්‍ය විෂය දැනුම එතෙන්දී ලබලා දෙන්න. ඒක තියෙන්නේ පුතේ ඉරිදා පෙරවරු 10 ඉඳලා 10 හමාර වෙනකම්. අපි මේක අගෝස්තු මාසේ පටන් ගත්තා දැන් සැප්තැම්බර් මාසෙටත් පන්ති කරගෙන යනවා. පන්ති ගාස්තු විතර අපිට මාසික පන්ති ගාස්තු රුපියල් 500යි අය කරන්නේ. right අවශ්‍ය දරුවෙක් ඉන්නවා නම් 0.70යි 122යි 0.700 කියන නම්බරයට මැසේජ් එකක් දාන්න 10 වසරේ තියරි ක්ලාස් එකට එකතු කරගන්නට කියලා. මම ඒතර ඒ කට්ටියව ඒ group එකට ඇඩ් කරගන්නවා. හරිද? right sir කොමස් කියන්නේ මැත් ඔයලටද? අයි පුතේ එහෙම ආන්නේ. කොමස් කියන්නේ මැක්ස් වලටද කියලා අහන්නේ. कौद अरे पुते ग्रेट नाइन ने कॉमर्स क्या मैक्स नहीं मैक्स क्या गणा कॉमर्स क्या व्यापार राइट वो गेला ඔව් පුතේ paper class එකට group එකක් තියෙනවා මම ඉස්සෙල්ලා එව්වා මං ආයෙ පාරක් එවන්නම් මේක right paper class එකට තියෙනවා එකක් right paper class එකටත් තියෙනවා අපේ අනිත් විෂයන් වලටත් අදාළ group එකක් තියෙනවා right මේකට සම්බන්ධ වෙන්න මේ මේ විස්තර ටිකට right මං ඕක එවන්නම් ඕකට සම්බන්ධ වෙන්න එතකොට ඔකට තියෙන විස්තර ටික දැනගන්න පුළුවන්. ඕකේ කොමස් group දෙකක් තියෙනවා. ඒ group දෙකම free class වලට යන්නේ. يعني මේ group එක පයික group එක full වෙලා තියෙන්නේ. අනිත් එක log වෙන්න පුළුවන්. එකට දෙකට දෙකෙන් එකට. අනිකුත් විෂයන් සීල්ල ගැන තොරතුරු දැනගන්න ඔකට මේ අවසානයේ දීලා තියෙන group එකට සම්බන්ධ වෙන්න පුළුවන්. හරිද? හරි. හරි පුතේ රෙකෝඩින් එක දාන එක ගැන පොඩ්ඩක් බලමු අපි right ඉස්සලා අපි පන්ති කරගෙන යන්කෝ ඈ right ඊට පස්සේ අපිට තියෙනවා 6 වෙනි ප්‍රශ්නේ මොකද්ද පළවෙනි ප්‍රකාශනයේ කියනවා පෞද්ගලික අංශයේ ඇතැම් ව්‍යාපාර ලාභ ඉපෙීමෙන් තොරව කටයුතු කරන්න දෙවෙනි ප්‍රකාශනයේ කියනවා බොහෝ ව්‍යාපාර ලාභ ඉපෙීමේ අපේක්ෂාවෙන් තොරව කටයුතු කරන්න පෞද්ගලික සමහර ව්‍යාපාර ලාභ අපේක්ෂාවෙන් ලාභ ඉපෙීමෙන් තොරව කටයුතු කරනවා කියනවා බොහෝ ව්‍යාපාර ලාභ අපේක්ෂාවෙන් තොරව කටයුතු කරනවා කියලා ප්‍රකාශ දෙකක් තියෙනවා අපෙන් අහනවා මේක සත්‍ය අසත්‍ය කෝපද කියලා මොකද්ද වෙන්නේ ගොඩක් ළමයි උත්තර දීලා තිබ්බා ඔව් පුතේ හතරවෙනි එක හයට එන්නේ මොකක්ද හතරවෙනි එක පළවෙනි ප්‍රකාශය හා දෙවෙනි ප්‍රකාශය දෙකම නෙවෙයි පළවෙනි ප්‍රකාශය නිවැරදි දෙවෙනි ප්‍රකාශය වැරදි පෞද්ගලිකාංශයේ සමහර ව්‍යාපාර දිනවා ලාභ ඉපෙීමෙන් තොරව කටයුතු කරනවා. හැබැයි බොහෝ ව්‍යාපාර ලාභ ඉපෙීමෙන් තොරව කටයුතු කරන්නේ නැහැ. 11ක් ව්‍යාපාර තමයි ලාභ ඉපෙීමෙන් තොරව කටයුතු කරන්නේ. එහෙනම් 6ට එන්නේ 4 වෙනි පිළිතුර. හරි පුතේ 7 වෙනි එකට යන් වර්තමාන ලෝකය විශ්ව ගම්මානයක් බවට පත්ව ඇත. right? විශ්ව ගම්මානයක් බවට පත්ව ඇත. මේ ප්‍රධානතම හේතුව ලෙස සැලකිය හැක්කේ
මින් කවරේද විශ්ව ගම්මානයක් බවට පත් වෙලා තියෙනවා ඒකට ප්‍රධානම හේතුව මොකද්ද කියලා තමයි අහන්නේ රයිට් හතට එතකොට පිළිතුරු අපට එක එකව ලැබෙනවා කලබල වෙන්න එපා නේද අපි බලමු මොකද්ද පිළිතුර කියලා අන්තර්ජාතික වෙළඳ කලාප බිහිවීම මත ඇති වූ වෙළඳාමේ දියුණුවයි නවීන තාක්ෂණික උපකරණවල දියුණුවයි කාර්මික විප්ලවය සමග ඇති වූ ව්‍යාපාරවල දියුණුවයි තොරතුරු හා සංනිවේදන තාක්ෂණයේ ඇති වූ දියුණුවයි ඊට පස්සේ මොකද්ද විශ්ව ගම්මානය කියලා කියන්නේ නේද විශ්ව ගම්මානය කියලා කියන්නේ මොකද්ද මුළු ලෝකයම විශ්වය කියන්නේ ලෝකයටනේ නේද මේ ලෝකයම එක ගම්මානයක් වගේ දැන් ගමක් කියන්නේ මොකක්ද හරි හොඳ සරල සංනිවේදයක් නැත්නම් මේ ඉක්මන් සංනිවේදනයක් තියෙන තැනක් නේ අපි දන්නවනේ ගමකනේ එක ගෙදරක යම් කිසි දෙයක් ඇති වුණොත් එහෙම එක තප්පර ගාණක් ඇතුළත මේ මුළු ගමම දන්නවා ඇයි ඒ තරම් බොහොම අවිධිමත් සංනිවේදන ජාලයක් තියෙන නේද බොහොම ශනික වීදුම් බලකාය වගේ හරි ඉක්මනින් මේ තොරතුරු සංනිවේදනය වෙනවා ඒකක් තමයි ගම්මානයක් කියලා කියන්නේ නේද ඒ කියන්නේ හරි බොහොම එකට බැඳීමක් තියෙන තැනක් තමයි ගම්මානය කියන්නේ එහෙනම් විශ්වයේම ගම්මානයක් වෙන්නේ මොකක් මතද මේ තොරතුරු තාක්ෂණයේ දියුණුවත් එක්ක නේද තොරතුරු තාක්ෂණයේ දියුණුවත් එක්ක තමයි මේක විශ්ව ගම්මානයක් බවට පත් වෙන්නේ හරිද එහෙනම් පුතේ 7 වෙනි එකට පිළිතුරු එන්නේ 7 7 වෙනි එකට පිළිතුරු එන්නේ 4 රයිට් හරි ඊට පස්සේ අපි ගන්නවා 8 සෑම ව්‍යාපාරයක්ම සුවිශේෂී වූ අරමුණක් හෝ අරමුණු කිහිපයක් ඉටු කර ගැනීමට උත්සාහ ධර්ම ලබන ඔව් නේද මේට ප්‍රධානම හේතුවක් විය හැක්කේ අයිතිකරුවන්ගේ ආයෝජනයට ප්‍රතිලාභ ලබා දිය යුතු බැවි අරමුණු නොමැති විට ඉලක්ක ඉටු කර ගැනීමට අපහසු බැවි පාරිභෝගික තෘප්තිය ඉහළ නැන්වීමට අරමුණු උපකාරී වන බැවින් ඇල්මැති ප්‍රාසවයන්ට ප්‍රයෝජන ලබා දීමට සෝරි ප්‍රතිලාභ ලබා දීමට අවශ්‍ය වන බැවි අටට මොකක්ද වෙන්නේ ඔව් ඇල්මැති පාර්ශවයන්ට තොරතුරු ලබා දෙන්න තමා මොකක්ද අපට අරමුණු පරමාර්ථ ඉටු කර ගන්නට උත්සාහ දරන්නේ නේද ඇල්මැති පාර්ශව දන්නවා කවුද කට්ටිය කියලා ඒතර ඒ ඇල්මැති පාර්ශවයන්ට අවශ්‍ය ප්‍රතිලාභ ලබා දෙන්න තමා අපි මේ අරමුණු පරමාර්ථ පිහිටුවා ගන්න හරිද ඉතින් අපි ඒක තියරි ක්ලාස් එක නේද කතා කරා පාර්ශවයන් ටික වෙනම කතා කරා ඒ කට්ටියගේ අපේක්ෂාවන් ටික වෙනම කතා කරා ඇල්මැති පාර්ශවයන්ගේ ව්‍යාපාරේ මොනවද බලාපොරොත්තු වෙන්නේ කියලා කතා කරා නේද දුවේ පුතේ ඒ සියල්ල අපි කතා කරා හරිද ඉතින් මම තව සහනයක් දෙන්නම් ඔය කට්ටියට සැප්තැම්බර් මාසේ මේ සැප්තැම්බර් මාසේ පන්තියට සම්බන්ධ වෙන කට්ටියට සැප්තැම්බර් මාසේ මුදල් ගෙවලා අපේ තියරි පන්තියට සම්බන්ධ වෙන කට්ටියට නේද අගෝස්තු මාසේ රෙකෝඩින් ටික ලබලා දෙන්න තියරි ක්ලාස් එකේ නේද තියරි ක්ලාස් එක අපකට දැන් මුල් රෙකෝඩින් ඩේ මුල් පාඩම් ටික මගේ අරනවනේ නේද ඒ කට්ටියට අපි තියරි ක්ලාස් එකේ සැප්තැම්බර් මාසයේ මුදල් ගෙවලා සම්බන්ධ වෙන ළමයිට අගෝස්තු මාසයේ රෙකෝඩින් ටික ලබලා දෙන්න පුළුවන් රයිට් එහෙම දෙයක් කරන්න පුළුවන් තියරි ක්ලාස් එකේ ළමයිට රයිට් හරි ඊළඟට යන් අපි 9 වෙනි ප්‍රශ්නෙට නේද 9 වෙනි ප්‍රශ්නෙට යන් සර් හරි පුතේ ගෲප් ලින්ක් එක මම දැම්මනේ ඉස්සෙල්ලා ඔක්කොටම ඔය තියෙන ගෲප් ලින්ක් එක ආයෙ දානවා කොපි කරලා තියාගන්න right hari right navini prashne vyaparika parisare wadath hondin handunwadi athi pilithura thoranna vyaparika parisare wadath hondin handunwadi athi pilithura thoranna mokakda vyaparika parisare kiyala kiyanne right link eka copy wenna naththam puthe mata me 0.72 1.72 kiyana number eta මට මැසේජ් එකක් දාන්න මම එතකොට ඔයාව අදාළ ගෲප් එකට ජොයින් කරන්න. හරිද? නැත්තම් ලින්ක් එක එවන්න. මේක නම්බරයක් මේ ෆෝන් නම්බරයට මැසේජ් එකක් දාන්න ශ්‍රේණිය මොකද්ද කියලා මොන පන්තියටද සම්බන්ධ කරන්න ඕනේ කියලා මැසේජ් එකක් දාන්න මම එතකොට අදාළ සම්බන්ධින් කරන්න. සාමාන්‍යයෙන් ඔය ලින්ක් එක ක්ලික් කරාම ඔයා ෆෝන් එකෙන් ලොග් වෙනවා නම් ෆෝන් එකේ ඉන්නකොටම ඔකට ලින්ක් ක්ලික් කරොත් අදාළ WhatsApp ගෲප් එකට ජොයින් වෙන්න පුළුවන්. හරි? හරි. මම බලන්න පුතේ ව්‍යාපාරික පරිසරයක මොකෙන්ද හොඳටම අර්ථ දක්වලා තියෙන්නේ කියලා හඳුන්වලා දීලා තියෙන්නේ කියලා
නේද මොකටද හඳුන්වලා දීලා තියෙන්නේ බලමු උත්තර මොනවද දීලා තියෙන්නේ කියලා ඔ හෑන්ඩ්ස් අප් කරේ අය फोटो फोटोल අටවෙනි ක්වෙස්චන් එකට අටට උත්තරේ නේ පුතේ හතර නේද ඇල්මැටි පාර්ශවයන්ට ප්‍රතිලාභ ලබා දීමට අවශ්‍ය බැවින් කියන්නේ හරි නමේ ගමු අපි ව්‍යාපාර පරිසරයේ වඩාත් හොඳින් හඳුන්වා දෙන පිළිතුර තෝරන්න ව්‍යාපාරයේ අභ්‍යන්තර හා බාහිර වටපිටාවයි ව්‍යාපාරයට ඍජුව බලපෑම් කරන පරිසරයයි ව්‍යාපාරයට වක්‍ර බලපෑම් එල්ල කරන ලබන පරිසරයයි ව්‍යාපාර කටයුතු වලට බලපෑම් ඇති කරන विविध साधक क्रियात्मक पे मुखदूति नमेट औ व्यापारेट व्यापारे कटे तुरट बलपैमिकरण विविध साधक क्रियात्मक परीसरेट तमापिका मुखद व्यापार परीसर बलांड उत्तर उत्तर गुडा लंगिंग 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 दी हे भाई अपट उपदेश निवेदी हो वडा गेलपिन पीट वडात्म गेलपिन पीट තේරුණාද වඩාත්ම ගැලපෙන පිළිතුර තෝරන්න ඕනේ එනම් පුතේ 9ට වෙන්නේ 4 වෙනි පිළිතුර 9ට එන්නේ 4 වෙනි පිළිතුර රයිට් හරි අපි එන යන් 10 වෙනි ප්‍රශ්නෙට නේද 10 වෙනි ප්‍රශ්නෙට යන් මොකද්ද කියන්නේ අපෙන් පහත දැක්වෙන ප්‍රකාශ කියවා නිවැරදි පිළිතුර තෝරන්න පළවෙනි ඒ කියනවා ව්‍යාපාරයේ ගෝලීය පිහිටීම නුසුදුසු බව ව්‍යාපාරයේ ගෝලීය පිහිටීම නුසුදුසු බව නව තාක්ෂණයේ ක්‍රම සඳහා අනුගත වීම දුෂ්කර වීම සී කියනවා ජාත්‍යන්තර වෙළඳ සම්බන්ධතා පැනවීම මින් ව්‍යාපාර දුර්වලතාවයක් ලෙස සැලකිය හැක්කේ කවරේද ව්‍යාපාරයේ දුර්වලතාවයක් කියලා හඳුන්වන්නේ මොකක්ද කියන්න බලන්න පුතේ උත්තර දෙන්න රයිට් හොඳට හිතලා උත්තර දෙන්න කලබල නැතුව නේද මම මේක ඔකට්ටකින් උත්තර ගන්නෙ ඒතර ඔකට්ටේ මේ පන්තියත් එක්ක ක්‍රියාශීලීව එකතු වෙන්න නැත්තම් මම ප්‍රශ්නේ කියනවා මම උත්තරෙත් කියනවා ओ कट्टी एक लखन कर बुते हर दहाट पील तुर देना दहाट पील तुरा दें ओ निवेदि पील तुरा मुखद व्यापारी गोलिय पीहिटी मनुसुभव भूगोलिय पीहिटी सॉरी भूगोलिय पीहिटी मनुसुभव इट पास्ते नवताक्षने दुष्कर भीम हर दुर्वलता नेद उत्तर दीला तेना परस्पर अभी मित्र पणहट आसन प्रमाण मंगन की दुर्वलता मोनवाद की दुर्वलता वेन का ඔයාගේ දුර්වලතා මෙතන ඉන්නවා නම් ළමයි 50කට ආසන්න පිරිසක් මං අහනවා ඔබේ දුර්වලතා මොනවද ඔබේ දුර්වලතා කොහෙද තියෙන්නේ අක්කා ළඟද අයියා ළඟද නැත්නම් අල්ලපු ගෙදර ළමෙක් ළඟද නැත්නම් ඔකටි පන්ති ළමෙක් ළඟද ඔයාගේ දුර්වලතා ටික තියෙන්නේ දුර්වලතා කොහෙද තියෙන්නේ තමන් ළඟ තමන්ගේ දුර්වලතා තියෙන්නේ තමන් ළඟ එහෙනම් පුතේ ව්‍යාපාරයක දුර්වලතා කොහෙද තියෙන්නේ व्यापारे का दुर्वलता व्यापारे एम मतक ले दुर्वलता व्यापारे ओपे ले क्रम मतक कटपाड़ रही शक्ति
ශක්තියෙන් තියෙන්නේ කොහෙද? නේ? ශක්තිය තියෙන්නේ අපේ ළඟම තමයි. අපේ ළඟ තියෙන ශක්තිය සැඟවිලා තියෙන්නේ. ওই දරුවෝ ළඟ තියෙන ශක්තිය සැඟවිලා තියෙන්නේ. ඔයා දන්නෙත් නෑ ඔයා ළඟ මොනතරම් ශක්තියක් තියෙනවද. නේද? එහෙනම් ශක්තිය තියෙන්නේ අපේ ළඟ. දුර්වලතා තියෙන්නේ අපේ ළඟ. අපි දියුණු වෙන්න ඕන නම් මොකද කරන්න? අපේ ළඟ තියෙන දුර්වලතා අවම කරගෙන අපේ ළඟ සැඟවිලා තියෙන දක්ෂතා අපි එළියට ගන්න. නේද? අපේ ළඟ තියෙන දක්ෂතා ශක්තියින් ටික අපි එළියට ගන්න. නේද? එතකොට අපිට දියුණු වෙන්න පුළුවන්. නේද? කටි පාඩම් කරන්න කම්මැලි නේද? ඒක ඔයාගේ දුර්වලතා. හැබැයි ඔයා දන්නේ ඔයා කොච්චර accounts වලට දක්ෂයි. ඔයා කොච්චර maths වලට දක්ෂයි. ඔයා කොච්චර science වලට දක්ෂයි. නේද? ඒ ශක්තිය ඔයා හඳුන ගන්න. ඒ ශක්තිය හඳුනගනවා නැගිටලා එන්න ඕනේ එළියට. නේද? එහෙනම් දුර්වලතා තියෙන පුතේ අපේ ඇතුලේ. ඒ කියන්නේ ව්‍යාපාරයක නම් ඇතුලේ. ඒ කියන්නේ පුතේ අභ්‍යන්තර පරිසරය. නේද? බලන්න මෙතන අභ්‍යන්තර පරිසරයක් වෙන්නේ මොකක්ද කියලා. නේද? මොකක්ද වෙන්නේ? තුන්වෙනි පිළිතුර නේද ගන්නට වෙන්නේ. අපේ භූගෝලීය පිහිටීම. අපේ ව්‍යාපාරයේ පිහිටවන්න වෙන කෙනෙක් ඇවිල්ලාද? නෑනේ. අපිනේ අපි තනක් තෝරගෙන නේද? අරවා මේවා බලලා දිසා හතර බලලා නේද? අර කේන්දර මේ කේන්දර ඔක්කොම බලලා හොඳ තැනක් පිහිටුවා ගන්න අපි ව්‍යාපාරය. ඉතින් ඒ භූගෝලීය පිහිටීම හොඳ නැත්තම් ඒක අපේ ප්‍රශ්නය. නේද? හරි. ඊට පස්සේ නව තාක්ෂණයට අනුගත වෙන්න බැයි නම් ඒක අපේ ප්‍රශ්න. නේද? අපිට එකපාර පන්ති ටික නතර කරන්න උනා කොරෝනා එක හින්දා. ඉතින් Zoom එකක් හදාගෙන Zoom account එකක් හදාගෙන Zoom class එකක් කරන්න බැයි නම් ඒක යාගේ දුර්වලතාව. පන්තියට යන්න විදියක් නැහැ. ස්මාර්ට්ෆෝන් එකක් හරි මොක් හරි පරිගණකයක් කරා හරි Zoom එකට log වෙන්න දන්නේ නැති ළමයාගේ ඒක දුර්වලතාවක්. නේ? ඒ කියන්නේ තාක්ෂණයට අනුගත නොවීම අපේ දුර්වලතාවක්. ඒක තාක්ෂණයේ දුර්වලතාවයක් නෙවෙයි. එහෙනම් පුතේ 10ට පිළිතුරු විදිහට අපිට ගන්න වෙන්නේ මොකක්ද? 10ට පිළිතුරු විදිහට ගන්න වෙන්නේ මොකක්ද? අනුගත වීම දුෂ්කර වීම sorry දුර්වල වීම නෙවෙයි එතන තියෙන්නේ දුෂ්කර වීම. නේද? දුෂ්කර වීම තාක්ෂණයේ හඳුනා ගැනීම දුෂ්කර වීම මොකද වෙන්නේ? තාක්ෂණයේ හඳුනා ගැනීම අනුගත වීම දුෂ්කර වීම නේ ඒක අපි දැනගන්න ඕනේ අපේ ඒක කරගෙන යන්න නේද එහෙනම් ඔක අපිට පිළිතුර විදිහට ගන්න වෙන්නේ නව තාක්ෂණයට දුර්වල වීම නෙමෙයි මම දැක්ක දුර්වල වීම විදිහට දුෂ්කර වීම කියලා කියන්නේ නේද නව තාක්ෂණය අපට හම් වෙන්නේ කොහෙන්ද පිටි අපේ ව්‍යාපාරයේ මේකනම් අපේ ව්‍යාපාරයේ මේකනම් නේද තාක්ෂණය අපි පිටින් ලබා ගන්න ඕනේ තාක්ෂණික පරිසරයේ තියෙන්නේ බාහිර පරිසරයේ නේද ඒක අපේ අභ්‍යන්තරයේ දෙයක් නෙවෙයි නේද අභ්‍යන්තරයේ අපේ ඉන්න ස්ටාෆ් එකට තාක්ෂණය බැරි නම් ඒක අපේ දුර්වලතාවය හැබැයි ලෝක තාක්ෂණයේ නේද බාහිර පරිසරයේ තියෙන තාක්ෂණය අපිට ලබා ගන්න බැරි නම් ඒක අපේ දුර්වලතාවයක් නෙවෙයි ඒක බාහිර පරිසරයේ තියෙන ඒක අපේ තර්ජනයක් නේද අලුත් තාක්ෂණයට අනුගත වෙන්න බැරිකම අපේ අපිට තියෙන තර්ජනයක් නේ අපි සියලු දෙනා පරිගණක භාවිතා කරද්දී අපේ ව්‍යාපාරේ තාමත් පරිගණක භාවිතා කරන්නේ නැත්තම් ඒ තාක්ෂණයට අපි අනුගත වෙලා නැහැ නේ ඒ හින්දා නවීන තාක්ෂණයේ එන්ටෙන්ට ඒක අපට තර්ජනයක් වෙන්නේ එහෙනම් මේකේ හැටියට අපට භූගෝලීය පිහිටීම තමයි අපේ අභ්‍යන්තර දුර්වලතාවයක් විදිහට සලකන්න පුළුවන් නේද පුතේ එහෙනම් අපට 10ට ගන්න වෙන්නේ පිළිතුර විදිහට එක 10ට මං හිතන්නේ ගොඩාක් වෙනස් වෙනස් පිළිතුරු ලබලා දුන්නා ඕක තමයි ප්‍රශ්නෙකට තිබ්බේ නේද ගොඩාක් වෙනස් වෙනස් පිළිතුරු ලබා දුන්නේ ඔන්න ඒ කාරණේ අවබෝධ කරගන්න අසීරු හිත. එහෙනම් පුතේ 10ට එන්නේ පිළිතුර 1. හරි. අපි 11ට යන්න ඉක්මනට. හවස වෙනකොට හරි අමාරුයි පුතේ උදේ ඉඳලා පන්ති කරලා කරලා නේද? මේ වෙලාවට හවස වෙනකොට ටිකක් අපිත් වෙහෙස කරයි. නේද? ෆයිට් ටියුට් එක print කරගන්නත් නැහැ. අපිත් මමත් මේ ෆෝන් එකෙන් බලන ටියුට් එක ගැන කතා කරන්නේ. හරි පුතේ. අපි යන් ඊට පස්සේ 11 වෙනි ප්‍රශ්නෙට. 11 වෙනි ප්‍රශ්නේ. රයිට් ගන්න බලන්න. මොකක්ද කියන්නේ 11 වෙනි ප්‍රශ්නේ? ව්‍යාපාරයක ආර්ථික පරිසරය නියෝජනය කරන සාධකයක්. ව්‍යාපාරයක ආර්ථික පරිසරය නියෝජනය කරන සාධකයක්. මොකක්ද? රජයේ අනපනත්තා නීති රීති, පොලි අනුපාත අඩු වැඩි වීම, ගමනාගමන ශේෂ්ත්‍රයේ දියුණුව, පරිගණක තාක්ෂණ ශේෂ්ත්‍රයේ දියුණුව. දන්නව මොකද්ද ලේසියෙන් උත්තරේ? 2 නේද? 11කට 2. මොකක්ද? පොලි අනුපාත අඩු වැඩි වීම තමයි ආර්ථික පරිසර සාධකයක් වෙන්නේ. හරි පුතේ. හරි අපි ඉස්සරහට යමු. 12. නේද? 12 කියන්නේ මොකද්ද? පහත් සඳහන් කරුණු අතරින් ව්‍යාපාරයේ ශක්තියක් වන්නේ. ඒ පාර ශක්තියක් ගැන අහනවා. පහත් සඳහන් කරුණු අතරින් ව්‍යාපාරයේ ශක්තියක් වන්නේ රජයේ විසින් අඩු පොලියකට දෙන අය ලබා දීම,
व्यापार प्रमाण प्रार्थना सलगा बल प्रार्थना सो प्रमाण प्रार्थना अब तीन वासीदायक अपे अतिल दिन वासीदायक हंद्रगण मनो विधि अपे अतिल दिन वासीदायक मनो विधि हंद्रगण ओ शक्ति अपे तुलती है व्यापार ने तुलती है वासीदायक हंद्रगण शक्ति बलंड तुंग विदेश विनिमय अनुपाति के यहाँ प्रवृत्ति एक अपट में एक अपे बाहर पड़े तीन विदेश विनिमय अपट व्यापार पालने विदेश विनिमय एक देहपत्ते पावतीपट अवस्था राइट उद्धम अनुपाति के पहलयाम एक बाहर पड़े तत्व उद्धम अनुपाते पहलयाम अपट व्यापार वासी अद्दे अवस्था तर्जन एक व्यापार स्वभाव तीरने समहार व्यापार उद्धमने अवस्था वक्त समहार व्यापार उद्धमने तर्जन अवस्था एंडे अपे अहानी शक्ति अक् मुखद मुखदे प्रमाण प्रार्थने ऐनाते उत्तरे दुलाहट एने देख दुलसिन प्रश्न पीलिदी गंडी देख राइट हरि अभी तम मेहमे प्रश्न पत्र साकनवाद पंत मुखर अदासपत्ण मे विला चटॉक्स दुलवा मुहमद अभी पंत करे मे पेल मैं अदाशक्ति हरदे अभी वैट मे वैट बोर्ड पावित करणवा अकाउंट हदन मे पेपर के अकाउंट हदन अभी गिन समीकरण मेवट अभी वैट बोर्ड पावित करना मे पिलने कुमार कोटस वैट बोर्ड आवाशन अभी तीर क्लास पावितरण हरदे अभी अंदाट मीन व्यापार अभ्यंतर परर साधक पमन कथे व्यापार परर कपिंग हाल प्रश्न रईट ए फलवी वारे अभ्यंतर परर पमन कैप्तने मुखर अभ्यंतर परर पमन कैप्तने ऐति करवो कलमना करवो सेवको तुंगे गुड़ाग्यमेंगे हर इतना दिन एक्स वै तीर पिलीवली निष्पादन साधक श्रमेट कऊदेन्नी प्राग्दनेट कऊदेन्नी व्यवसायट कऊदेन्नी भूमियट कऊदेन्नी देव बल उत्तर दाहतरट दाहतरट नहीं सटपटगा उत्तर दाहतरट दाहतरट इक्की कऊदी दंड कटिके दाह निष्पादन साधक उदाहरण तमती निष्पादन साधक उदाहरण कलवेलायन अभिगम दिखट एने दिख एने कोहमद श्रमय की अने मुरकर प्रार्थने की अने गोड़न प्रार्थने की अने गोड़न ऐना व्यवसाय की अने ऐति कर भूमिय की अने आलोक राइट अभी पालोस्नी प्रश्न राइट प्रश्न तमा निष्पादने कर्ण लबन निष्पादित वल स्वभाव अणु एक स्तना देख स्तना लेस वर्ग कल है इहत एक सह देख यान हिस्तुलट वडा गेलपिन पिलिपुर तोरण एक सह देख हिस्तुलट वडा गेलपिन पिलिपुर तोरण तोरण बल वडा गेलपिन पिलिपुर तोरण ओपुते कोहमद अपि वर्गकरणे बांड निष्पादन व्यापार सह सेवा सपीमे व्यापार कियला बांड निष्पादन व्यापार सह सेवा सपीमे व्यापार कियला मुखद पुते भूमि कियन्ने मुखद कियला दहन्ने राइट दासे नेदे दासे भूमि के अन्य मुकाद दरो निष्पादन साधे या किसी भूमि के अन्य मुकाद अपे निष्पादन कार्य संधा है मन तंग अपे व्यापारिक कार्य संधा स्वभाव धर्में लैबिलती ना संपत्ति का तमा अपे भूमि के ना हम लोग स्वभाव धर्में लैबिलती ना संपत्ति का तमा अपे भूमि के ला हम लोग राइट दासे
පහත සඳහන් ප්‍රකාශ දෙක සැලකිල්ලට ගෙන නිවැරදි පිළිතුර තෝරන්න. පුත්කලයන් තම ආදායමෙන් පරිභෝජනය සඳහා වැය නොකරන කොට ඉතුරුම් වේ. රටක ඉතිරි කිරීම වර්ධනය නිසා ආයෝජනයේ පහළ යාමට සිදුවේ. වර්ධනය නිසා ආයෝජනයේ පහළ යාම සිදුවේ. ඈ 16. මොකක්ද දෙන්නේ පුතේ උත්තරේ? ඕ පළවෙනි එක හරි. හැබැයි දෙවෙනි එක වැරදි. නේද? ඉතිරි කිරීම වැඩි වෙන්න ආයෝජන පහළ යන්නේ නැහැ පුතේ. ඉතිරි කිරීම වැඩි වෙන්න ආයෝජන ඉහළ යනවා. Right. හරි. පුතේ මෙහෙමයි. දැන් අපි මේ ක්ලාස් එක පුතේ අපි දිගටම කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මේ ක්ලාස් එක මේ විදිහටම දිගටම කරනවා. ඔකට්ටේ යාළුවන්ට දැනුම් දෙන්න. පුළුවන් තරම් මේකට ළමයි සම්බන්ධ කරන්න. මේ ක්ලාස් එක විතරක් නෙවෙයි. අපේ ස්මාර්ට් ඔන්ලයින් කැම්පස් ආයතනයේ තව විෂයන් ගණිතය, විද්‍යාව, ඉතිහාසය, ඉංග්‍රීසි, සිංහල. Right? සහ ව්‍යාපාර අධ්‍යයනය කියන මේ විෂයන් සඳහා සෑම සතියේ දිනවල ඔකට්ටියට නොමිලේ පන්ති මාලාවක් පැවැත්වෙන. හරිද? ගණිතය එහෙම වෙනම ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරනවා, තියරි කොටස සාකච්ඡා කරන පන්තියක් තියෙනවා, විද්‍යාවෙත් එහෙමයි, විද්‍යාවේ තව සෙමිනා වගේකුත් තියෙනවා. රයිට්? ඉතින් ඒ හින්දා මම දුන්න ගෲප් එකකට සම්බන්ධ වෙන්න. නේද? අනිකුත් විෂයන් කියලා මම ගෲප් එකක් දුන්නේ. අන්න ඒකට සම්බන්ධ වෙන්න. ඒතොර දැනටමත් ස්මාර්ට් ඔන්ලයින් කැම්පස් ආයතනයේ ගෲප් වලට සම්බන්ධ වෙලා ඉන්න කට්ටිය ආයි සම්බන්ධ වෙන්න අවශ්‍ය නැහැ. මෙතන අලුතෙන් ආපු කට්ටිය ඉන්න නම් ඒ ගෲප් එකට සම්බන්ධ වෙන්න. එතකොට ඒවට ඔය කට්ටියට වෙනත් විෂයන් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. රයිට්? දැනට පුතේ ඉංග්‍රීසි මීඩියම් අපි කරන්නේ නැහැ. තේරුණාද? සිංහල මීඩියම් විතරයි දැනට අපි කරගෙන යන්නේ. ඉදිරියේදී අපි බලමු කොහොමද අපේ ළමයි කියලා වෙන ප්‍රතිචාරය මත අපිට ප්‍රමාණවත් පිරිසක් එකතු වුණොත් අපි කොහොමද ඒකට ඉඩ කඩ සලසන්නේ කියලා අපි ඔය කට්ටියට දැනුම් දීමක් කරන්න. මොනවා කරන්නත් ඔය කට්ටිය ගෲප් එකට එකතු වෙලා ඉන්න. එතකොට ඔය කට්ටියට අපේ ආයතනයේ පණිවිඩ ටික ඔක්කොම ගෲප් එක හරහා දැනගන්න පුළුවන්. ටයිම් ටේබල් එකක් තියෙනවා. ගෲප් එකට එකතු වුණොත් ඔය කට්ටියට ටයිම් ටේබල් එකට දැනගන්න පුළුවන්. සර් 15 වෙනි ප්‍රශ්නේ උත්තරේ කියනවා. හරි. 15ට එන්නේ පුතේ අපි කිව්වේ මොකද්ද? 15ට එන්නේ 4 නේද? 15ට එන්නේ 4. රයිට්? එහෙනම් පුතේ අපි 17 ඒකපුද්ගල ව්‍යාපාර ජනප්‍රිය වීමට බලපාන හේතුවක් වන්නේ මින් කවරේද? ආ ඒකපුද්ගල ව්‍යාපාර හරි පුතේ 15ට මං කිව්වනේ 4 එන්නේ කියලා හරි ඉංග්‍රීසි මීඩියම් කරන්න කියලාද කියන්නේ රයිට් බලමු අපි ඉන්න ප්‍රමාණවත් ළමයි පිරිසක් එකතු වුණොත් පුතේ අපි කරමු රයිට් මම ඒක ආයතනයට දැනුම් දීම කරන්න ළමයි මෙහෙම ඉල්ලීමක් ඇවිල්ලා තියෙනවා කියලා හරිද රයිට් ඊට පස්සේ අපි ගමු 17 ඒක පුද්ගල ව්‍යාපාරයේ ජනප්‍රිය වීමට බලපාන හේතු වන්නේ මින් කවරේද මොකද්ද පුතේ 17ට එන්නේ ලාභ ලාභ තනිවේ භුක්ති විඳීම විඳීම जनप्रियवेंटेन प्रश्न केवल मे ඒකපුද්ගල ව්‍යාපාරයේ ජනප්‍රිය වීමට බලපාන හේතුව මින් කවරේද ජනප්‍රිය වෙනවා කියන්නේ පුතේ තනිපුද්ගල ව්‍යාපාර මොකක් හින්දද? ඔතන උත්තර දෙකක් අතරේ ළමයි දෝලණය වෙන. ඒ හින්දා තමයි අපට අර ප්‍රශ්නේ උඩින්ම කියලා තිබෙ කොහොමද වඩාත් නිවැරදි පිළිතුර. මොකක්ද? වඩාත් ගැළපෙන පිළිතුර. එහෙම නැත්නම් වඩාත් නිවැරදි පිළිතුර තෝරන්න කියලා. පුතේ ලාභ ලාභ තනිව භුක්ති විඳිනවා කියන එක හරි. හැබැයි පුතේ ලාභ ලාභ තනිව භුක්ති විඳින්නට හරි භුක්ති නොවිඳින්නට හරි බෙදාගෙන භුක්ති විඳින්නට හරි අපි ඉස්සෙල්ලා ව්‍යාපාරය ආරම්භ කරලා තියෙන්න ඕනේ නේද අපි ව්‍යාපාරය ආරම්භ කරලා තියෙන්න ඕනේ එහෙනම් තනි පුද්ගල ව්‍යාපාර ජනප්‍රිය වෙන්න බලපාන ප්‍රධානම හේතුව තමයි මොකක්ද සුළු ප්‍රාග්ධනය එහෙම නැත්නම් අපි කියනවා සාපේක්ෂව අඩු ප්‍රාග්ධනයකින් ආරම්භ කරන්න පුළුවන් වෙන්න ඕනේ නේද ඇයි बड़ुतिया
උදේ මාකට් එක ළඟට එනවා ඇපල් ලොරියක් එහෙම නැත්නම් මිදි ලොරියක් එනවා නේද පේර ලොරියක් එනවා මොකද කරන්නේ මේ මිනිස්සයා ගිහලා මුදලාලිට කියනවා මුදලාලි මට ඇපල් පෙට්ටියක් දෙන්න මම හවසට ගන්න දිනු බේරන්න නේද ඒතර මුදලාලි දන්නා දෙන්නම් හැබැයි දුන්න නැත්නම් දන්නවනේ හවස වෙනකොට නේද ආ එහෙම පාට් එකක් දාලා ඉතින් අර මිනිස්සයාට ඇපල් පෙට්ටිය දෙනවා මේ මිනිස්සයා මොකද කරන්නේ පියන ගලවනවා පෙට්ටිය කරේ තියා ගන්නවා ඇපල් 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 කිය කිය බස් එකක් ගන්න ගිහලා හවස වෙනකොට මොකද කරන්නේ ඇපල් ටික විකුණලා මොකද කරන්නේ හම්බෙන්නේ මුදලට මුදලාලිගේ ගන්න දෙනු ටික බේරලා එයාගේ ලාභේ එයා සාක්ෂි දාන ගෙදර යනවා ඉතින් පුතේ ඒ ලාභේ භුක්ති විඳින්න හරි මෙයාට ව්‍යාපාරේ පටන් ගන්න පුළුවන් වුණාට නේද එහෙනම් අපට 17 වෙනි ප්‍රශ්නෙට වඩාත්ම ගැළපෙන පිළිතුර තමයි මොකද්ද 1 මොකද්ද කුඩා ප්‍රාග්ධනකින් ආරම්භ කළ හැකි වීම හයි කුඩා ප්‍රාග්ධනකින් ආරම්භ කළ හැකි වීම තනිව ලාභ භුක් ලාභ පාඩු භුක්ති විඳිනවා කියන එක පාඩු වුණොත් මොකද වෙන්නේ දැන් මෙහෙම හිතන්නකෝ තනි ව්‍යාපාරයක ලාභ ලැබුවොත් ගෙදර ගෙනියන එක හරි එහෙනම් මෙතන උත්තර දෙන්නකොට ලාභය තනිව භුක්ති විඳින්න පුළුවන් පාඩුව පාඩුවක් වුණොත් මොකද වෙන්නේ එහෙත් තමන් තනිව භුක්ති විඳ ගන්න ඕන තමන් දාපු සල්ලි ටිකක් නැ තමන්ගේ ගේ පොත් ගේ ගෙවල් දොරවල් ටිකක් උකස් තියලා ඒ ටිකක් නැති කරගන්න නෑ අයියේ තනි පුද්ගල ව්‍යාපාරේ වගකීම අසීමිතයි නේ අපි රුපියල් ලක්ෂයක් ලක්ෂ 10ක් දාලා ව්‍යාපාරේ පටන් ගත්තා ඉඳන්කො ව්‍යාපාරේ පාඩුව වෙනවා ලක්ෂ 20ක් ලක්ෂ 10 දැන් මෙතන අත පියා ගන්න පුළුවන්ද බෑ ගෙදර තියෙන වාහනයක් ගෙදර තියෙන බඩු මුට්ටුවක් හරි විකුණලා ඉතුරු ලක්ෂ 10ක් පියවන්නට ඇයි වගකීම අසීමිත එහෙනම් අලාභයක් සිදුනොත් ඒක තමන් තනිව දරා ගන්න ඒක ඊට වැඩිය අමාරු එහෙනම් පුතේ ජනප්‍රිය වෙන්න හේතුව තමයි මොකද්ද කුඩා ප්‍රාග්ධනයකින් ආරම්භ කළ හැකි වීම තේරුණාද පුතේ ඒ හින්දා 14 පිළිතුර විදිහට ලියා ගන්න එක පිළිතුර වෙන්නේ එක දෙනවද ත්‍රෝය විදිය කරුණ පිළිබඳ බොහොම සාවධානව කට්ටියගේ අවධානය යොමු කරලා හරිද අද අපි මේ පැයක පන්තියක් කරේ ඉතින් එතකොට පොඩ්ඩක් අපි ඉක්මනින් කරගෙන යන්න ඕනේ හැබැයි පුතේ අපි තියරි ක්ලාස් එකේ කරද්දි මෙහෙම නෙවෙයි ඕකට්ටියට අවශ්‍ය සම්පූර්ණ දැනුම ලබා දෙන විදියට හොඳ සටහනකුත් එක්ක හොඳට පැහැදිලි කරලා අපි ප්‍රසන්ටේෂන් කරනවා වයිට් බෝඩ් එක පාවිච්චි කරනවා හොඳ සටහනක් දෙනවා ඔය සියලු දේත් එක්ක තමයි අපි තියරි ක්ලාස් එක කරගෙන යන්නේ හයිට් එතන එතකොට පැය දෙකක් අපිට තියෙනවා අපි 10 වසරේ ඕකට්ටියේ මුල ඉඳලා ආරම්භක වාරයේ ඉඳලා 11 වසරේ ඕකට්ටි විභාගෙ ලියනකම්ම අපි මේ පන්ති දිගටම කරගෙන යනවා එහෙනම් දුවේ පුතේ ඕකට්ටි ඒකට අවශ්‍ය කට්ටි ඉන්නවා නම් මේ 0.70 122.700 කියන නම්බරයට පණිවිඩයක් දෙන්න තියරි ක්ලාස් එකට ඇඩ් කරන්න කි. හරිද? ඉතින් පුතේ ඔකට ඒක තනියම තීරණය කරන්න එපා. ඔකට ඒ ආදරණීය අම්මලා තාත්තලාත් එක්ක කතා කරලා නේද? දෙමව්පියෝ මේ පන්තික වියදම දරන්න ඕනේ ඉතින් නේද? හැබැයි මේක අපි සාමාන්‍ය තියෙන පන්තිත් එක්ක බලද්දි මේක ඕනෑම කෙනෙකුට දරා ගන්න පුළුවන් වියදමක් විදිහට තමයි අපි මේක හඳුන්වලා දෙන්නේ. ඉතින් ඒ හින්දා ඔකට මේකට සම්බන්ධ වෙන්න අවශ්‍යය විෂය දැනුම ආවරණය කරගන්න අවශ්‍යය ඒකට සම්බන්ධ වෙන්න හැබැයි එහෙම සම්බන්ධ නොවුණා කියලා අපි මේ පන්තිය අපේ සෙනසුරාදා පන්තිය අපි දිගටම කරනවා. ඒතර පන්තිය කරගෙන යනකොට ඔය කට්ටියට මොනෑම අවස්ථාවක හරි විෂය කරුණු පිළිබඳ ගැටලුවක් වුණොත් ඔය කට්ටියට තියරි ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. හැබැයි දුවේ පුතේ ඔයාට අවශ්‍ය නොවුණත් සමහර විට ඔයාගේ යාළුවාට මේ විදිය තියරි ක්ලාස් එකක් උමනාවක් ඇති. නේද? ඒ හින්දා වාගේ යාළුවාට මේ පණිවිඩය දෙන්න අපේ ගෲප් එක ෂෙයා කරන්න කට්ටිය ඇඩ් කරලා දෙන්න. එතකොට ඔය කට්ටියට පුළුවන් මේ තියරි ක්ලාස් එකට ඔයාගේ යාළුවාව එකතු කරන්න. හරිද පුතේ? හරි. අපි එහෙනම් යන් අද ප්‍රශ්න 20ක් හරි සාකච්ඡා කරන්න ඕනේ. 18 තනිපුද්ගල ව්‍යාපාරයක් ලියාපදිංචි කිරීම තුළින් ව්‍යාපාරයට මොකද්ද ලැබෙන්නේ? මධ්‍යෙන් නිදහස් විය හැකි වීම, නීතිමය පුද්ගල භාවයක් ලැබීම, අනන්‍යතාවයක් හිමිවීම, අඛණ්ඩ පැවැත්මක් හිමිවීම. මොකද්ද පුතේ? ආ පුතේ, අනන්‍යතාවයක් හිමි වෙනවා. නේද? අනන්‍යතාවයක් හිමි වෙනවා. නේද? අපි කියන්නේ අහවලාගේ කඩේ, ජානකගේ කඩේ, සපුමල්ගේ කඩේ නේද? සපුමල් ස්ටෝර්, සපුමල්ගේ කඩේ. මොකද්ද කියන්නේ පුතේ? ගිය සතියේ ක්ලාස් එකේ 13-14 ප්‍රශ්න සාකච්ඡා කරනවාද? හයි පුතේ දැන් අපේ දැන් මේ පේපර් එක තමයි අද දින සාකච්ඡා කරගෙන යන්නේ. හරිද? රයිට්. එතකොට 13-14 මොකද්ද ඔයාලට තියෙන ගැටලුව කියලා මට WhatsApp එකක් දාන්න මම ඔයාලට එතකොට ඒකේ පැහැදිලි කිරීමක් එවන්න. හරිද පුතේ? රයිට්. බොහොම සන්තෝෂයි එහෙම අපෙත් එක දිගින් දිගටම එකතු වෙලා ඉන්න එක ගැන. රයිට්. හරි. ඊට පස්සේ 19 හවුල් ව්‍යාපාරයේ උපරිම සමාජික සංඛ්‍යාව තීරණය කර ඇත්තේ මොකෙන්ද තීරණය කරන්නේ හවුල් ව්‍යාපාරයේ උපරිම සමාජික සංඛ්‍යාව
මේ වගේ මොකෙද පුතේ තීරණය කරන්න හවුල් ව්‍යාපාර ආඥා පනතෙන්ද සමාගම් පනතෙන්ද තාප්පුවා කාර්යාල සේවක පනතෙන්ද සමුපකාර සමිති පනතෙන්ද තාප්පුවා කාර්යාල සේවක පනතේ 19ට 3 කියලා උත්තරය දාලා තියෙන්නේ කවුද බලන්න පොඩ්ඩක් ඒක හරියට නේද හරියට බලන්න ඒක හරි පුතේ එහෙනම් 19ට උත්තරේ එන්නේ මොකෙන්ද 2007 අංක 7 දරන සමාගම් පනතෙන් තමා හවුල් ව්‍යාපාරයක උපරිම සීමාව තීරණය කරලා තියෙන්නේ එහෙනම් 19ට එන්නේ පුතේ දෙවෙනි පිළිතුර 19ට එන්නේ දෙවෙනි පිළිතුර රයිට් අපි 20 වෙනි ප්‍රශ්නෙට යන් සමුපකාර සමිතියේ ආරම්භ කළ හැකි අවම සමාජිකයන් ගණන කවරේද අවර වන්නේ කියන බලන්න අවම සමාජිකයන් ගණන කීයද කියන අවම සමාජිකයන් ගණන කීයද කියන්නේ අවම සමාජිකයන් ගණන කීයද කියන්නේ ඔව් අවම සමාජිකයන් ගණන කීයද පුතේ දහයයි. ඒ කියන්නේ පිළිතුර තියෙන්නේ කොතනද? පළවෙනි උත්තරේ. නේද? පළවෙනි උත්තරේ තියෙනවා. රයිට්. පළවෙනි උත්තරේ තමයි තියෙන්නේ. විසුවෙනි ප්‍රශ්න. හරිද? රයිට්. එතකොට පුතේ දැන් මගේ දුවලා දෙන්නෙක් කියවුවා ගිය සතියේ ප්‍රශ්න සම්බන්ධයෙන්. අනේ පුතේ අපි මෙහෙම කරමු. ඔය එහෙම ගිය සතියේ ටියුට් එකේ නැත්තම් අපි කතා කරපු පේපර් එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් රයිට්. ගැටලුවක් කියන්නේ ඔය කියන 13 14 ප්‍රශ්න දෙක සාකච්ඡා කරනවාද කියලා අහලා තියෙනවා රයිට් විනාඩියක් දෙන්න මම පේපර් එක බලන්නම් ඔයාලට දැන් ටයිම් එකක් තිබ්බොත් මම උත්තරයක් දෙන්නම් රයිට් එහෙනම් පුතේ මේ විදිහට මොන හරි තව යෝජනා අදහස් තියෙනවා නම් ඉදිරිපත් කරන්න එතකොට අපේ මේ accounts පැත්ත අපි ඊළඟට පේපර් එකේ ඉතුරු 20න් යහ පැත්ත ප්‍රශ්න ටික අපිට accounts ටික හම්බ වෙනවා අපි ඒ ටික සාකච්ඡා කරනවා ඊට පස්සේ සතියේ මේක දෙවෙනි ප්‍රශ්න පත්‍රය අපි සාකච්ඡා කරනවා ඒක ගණන් හදන්න ප්‍රශ්න වලට උත්තර ලියන්න හරි පුතේ 17 18 19 උත්තර අහනවා රයිට් 17ට කිය දෙන්නේ 1 18ට 3 19ට 2 රයිට් උත්තර ලකුණු කරගන්න කටපාඩම් කරගන්න එපා හරිද ගිය සතිය අපි විදුලි උපකරණ ඒවා මේවා කරපු එක නේද පුතේ හරි මං කියන්නම් 13ට එනවා මේක ඇවිල්ලා මොකද්ද තාරක විදුලි උපකරණ මේක පුතේ ගිය සතියේ ටියුට් එකේ මම අර දරුවෙක් අහලා තිබ්බා ගිය සතියේ ප්‍රශ්නයක් රයිට් ඒ හින්දා ඕනනම් අවශ්‍ය කට්ටියක ලියාගන්න තාරක විදුලි උපකරණ අලෙවි කිරීමේ ව්‍යාපාරයක් පවත්වාගෙන යයි ඔහුගේ ව්‍යාපාරයේ පහත දැක්වෙන අයිතම දක්වා ඇති ශීර්ෂ යටතේ වර්ග කර දක්වන්න හරි එතකොට පුතේ අපේ ව්‍යාපාරයේ වත්කම් එක හඳුන ගන්නකොට අපිට ව්‍යාපාරයේ ස්වභාවය වැදගත්. ඇයි? දැන් මෙයා විදුලි උපකරණ අලෙවි කරන ව්‍යාපාරයක්. එතකොට මෙයාගේ ව්‍යාපාරයේ වෙළඳ භාණ්ඩ වෙන්නේ මොනවද පුතේ? වෙළඳ. වෙළඳ භාණ්ඩ වෙන්නේ මොනවද? විදුලි උපකරණ නේද? විදුලි උපකරණ. ඇයි? මෙයාගේ ව්‍යාපාරයේ ස්වභාවය මොකද්ද? විදුලි උපකරණ අලෙවි කිරීම. විදුලි උපකරණ අලෙවි කිරීමේ ව්‍යාපාරයක්නේ විදුලි උපකරණ අලෙවි කිරීමේ ව්‍යාපාරයක් එහෙනම් මෙයාගේ වෙළඳ භාණ්ඩ වෙන්නේ විදුලි උපකරණ අන්න ඒක අපි මතක තියාගන්න තේරුණාද රයිට් හරි ඒක මතක තියාගෙන අපි බලමු මොනවද ඒකට එන පිළිතුරු කියලා රයිට් හරි මොනවද එන්නේ විදුලි උඳුන් මොනවද ජංගම වත්කමක් ඇයි ඒවා විකුණන්න තියාගෙන ඉන්නේ තොගේට අදාළ වෙන දේ ජංගම වත්කම් මුදල් ගණන් කිරීමේ යන්ත්‍රය ඒක තියන් ඉන්නේ මොකටද ඒක ජංගම නොවන වත්කම ඒක විකුණන්නද තියන් ඉන්නේ නෑ ඒක ව්‍යාපාරයේ ප්‍රයෝජනෙට තියන් ඉන්න වත්කමක් වෙන නිසා මේක පුතේ මොයේ මොන විශේෂද කියලා අහනවා මං හිතන්නේ මේ ළමයා මොන හේතුවක්ද එහෙම අහනවා දන්නේ නේද මේක පුතේ ව්‍යාපාර හා ගිනුම් කරන අද්දීනේ දැන් ඔයා ඔච්චරලා පැයක් තිස්සේ හිටියේ විශේෂ දන්නේ නැතුවද නේද ඈ මෙහෙමයි නොදනුවත්කමට අහනවා නම් කමන්නේ නැහැ නේද
බොරුවට මේ පන්තිය කඩා කප්පල් කරන්න නම් පන්තියට එන්න එපා හරි මොන හරි දෙයක් තියෙනවා නම් නොදැනුවත් කමට අහනවා නම් දැන් ජොයින් උනේ ඉතින් පුතේ වා එනකොට ලින්ක් එක මොකද්ද පන්තිය මොකද්ද කියලා බලලා සම්බන්ධ වෙන්න පුතේ ඈ රයිට් හරි ඊළඟ තියෙනවා මුදල් ගණන් කිරීමේ යන්ත්‍රය ජංගම නොවන වත්කම හරිද ඊට පස්සේ ශීතකරණය ශීතකරණයක් පුතේ විදුලි උපකරණයක් නේ ඒක තියන් ඉන්නේ විකුණන්න එහෙනම් ඒක තොගයට අයිති දෙයක් ඒ හින්දා අපි ඒක ජංගම වත්කම ඊට පස්සේ දිනා ණය පදනම මත ලබාගත් උපකරණ සඳහා ගෙවිය යුතු මුදල උපකරණ විකුණන්න ණයට ගත්තේ වහිනා නේද ණය පදනම මත ලබාගත් උපකරණ එහෙනම් ඒවා මොකද්ද ජංගම වගකීමක් වෙන්න ඕන ඊට පස්සේ අලෙවි සැල පවත්වාගෙන යාම සඳහා මිලටගත් ගොඩ නැගිල්ල ඒක ජංගම නොවන වත්කම උදේ මේ කතා කරන්නේ ගිය සතියේ ටියුට් එකේ කොටසක් අපේ මේ ටියුට් එක අද දුන්න පේපර් එක ප්‍රශ්න 20න් අපි නතර කරා මේ අර දරුවෙක් ඇහුවා ගිය සතියේ ප්‍රශ්න ටියුට් එකේ ප්‍රශ්නයක් පිළිබඳ ඒකට පිළිතුරු තමයි අපි දැන් දෙන්නේ හරිද පුතේ ගිය සතියේ ටියුට් එකේ 13 වෙනි ප්‍රශ්නේ හරිද එතකොට ගොඩනැගිල්ල ජංගම නොවන වත්කම් බැංකු ණය ජංගම නොවන වගකීමක් ඇයි ඒ බැංකු ණය අවුරුදු ගාණක් අපි ගෙවන්න ඕන නේද විශේෂයෙන් සඳහන් කළ නැත්නම් අපි ජංගම නොවන වගකීම් විදියට තමයි ගන්න. හරිද පුතේ? රයිට්. ඊට පස්සේ වාරික ක්‍රමයට ලබාගත් භාණ්ඩවල ලැබිය යුතු වාරිකය. අපි වාරික ක්‍රමයට විකුණලා අපට ලැබෙන්න තියෙන මුදල් අපේ ලැබිය යුතු දෙයක් අපට ජංගම වත්කම. අපට ජංගම වත්කමක් වෙන්නේ. පැහැදිලිද? රයිට්. 14. සපුමල් රෙදි අලව කිරීමේ ව්‍යාපාරය පවත්වාගෙන යන යෝගේ ව්‍යාපාරයේ පහත දැක්වෙන අයිතම දක්වා ඇති ශීර්ෂයට තේ වර්ග කරන්න. දැන් පුතේ සපුමල්ගේ ව්‍යාපාරයේ ස්වභාවය මොකද්ද? රෙදි පිළි අලවිසලක්. රයිට්. රෙදි පිළි අලවිසලක් නම් ඒකේ වෙනද බාණ්ඩ වෙන්නේ මොකද්ද දරුවෝ? රෙදි පිළි. නේද? අන්න ඒක මතක තියාගෙන අපි ඉතුරු ටික කරගෙන යන්න ඕනේ. රයිට් මං හිතනවා ඒක පුළුවන් වෙයි කියලා 14 වෙනි ප්‍රශ්නය අපි විස්ස සාකච්ඡා කරපෙ ඉන්න. ඔව් පුතේ අපි දැන් අදට අපිට පැයයි ලැබිලා තියෙන කාලය පන්තියට. එහෙනම් අපි අදට ප්‍රශ්න 20යි සාකච්ඡා කරන්නේ නේද? ඉතුරු ප්‍රශ්න ටික අපි ඊළඟ සතියේදී සාකච්ඡා කරනවා. එහෙනම් අපේ අද කාල වේලා ඉක්මවා ගින් තියෙන හින්දා මේ පන්ති අපි අද අවසන් කරනවා. මෙතන ඉඳපු කවුරුරි දුවෙක් පුතේකට අපේ විෂය කරුණු ටික මුල ඉඳලා අධ්‍යයනය කරන්න සටහන් ටික මුල ඉඳලා සම්පූර්ණ කරගන්න අවශ්‍ය දරුවෙක් ඉන්නවා නම් අපේ මේ තියරි ක්ලාස් එකට සම්බන්ධ වෙන්න ඒ සඳහා මේ දුරකථන අංකය 0.70 122.700 කියන දුරකථන අංකයට පණිවිඩයක් දෙන්න තියරි ක්ලාස් එකට ඇතුළත් කරගන්න කියලා අනිත් දරුවෝ අපේ නොමිලේ පන්ති පවත්වන ගෲප් එකට ඇඩ් වෙන්න ඒ වගේම අපේ අනෙකුත් විෂයන් වලට අදාළ ගෲප් එකට ඇඩ් වෙන්න එතකොට ඔබට දිගටම මේ නොමිලේ පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන් එහෙනම් දුවේ පුතේ අපි අදට අපේ පන්ති අවසන් කරමු සියලු දෙනාටම ආයුබෝවන් සුබ රාත්‍රියක් වේවා
Thank you.